යුහූ! ඔන්න අදනාවෝ අපි චූටි දානයක් දෙනවා. අපේ ගෙදර කලින් හිටපු අපේ අම්මගේ සුදු පුතා නැති වෙලා තියෙන්නේ අදලුනේ. අද මොකක්ද ඇලන් පයින්ද වැලන් පයින්ද මොනවද මන් දන්නේ මන් දන්නේ නෑ ඒවා නම්. අපේ ගෙදර නම් ඉතින් දානයක් හදලා පාරේ ඉන්න බවෝ දෙතුන් දෙනෙක්ට දුන්නා. ගොඩාක් කටියට දෙන්න බෑ ඉතින් අපේ අම්මට මේ දවස්වල වැඩ වැඩිනේ. ඔන්න ඉතින් බයිය හදාගෙන අම්මා යනවා. ඉතින් ආව් බබාලටයි බලු බබාලටයි අපි කන්න දුන්නා අපේ සුදු අයියා වෙනුවෙන්. ඔයාලට ඉතින් සුදු අයියා හොඳ ආත්මයක ඉපදිලා ඉන්න කියලා ප්‍රාර්ථනා කරන්න. එයා අපිව දාලා ගිහිල්ලා අද අවුරුදු 2ක්